අදත් මාස්ටර් එකක තුන හැමෝටම සුබ දවසක්. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ සරල ඩිසයින් එකක් කරගන්නේ කොහොමද කියලා. මේ විදිහේ වීඩියෝ එකක් කරන්න හේතුව තමයි ඊළඟට මම වීඩියෝ එකක් කරනවා YouTube thumbnail එකක් ක්‍රියේටිව් විදිහට හරියටම ඩිසයින් කරගන්නේ කොහොමද කියලා. එන ඒකට සම්බන්ධ වෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. තවත් ගොඩක් දේවල් ඉගෙන ගන්න මාස්ටර් YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න වගේම subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මේ වැඩේට මම පාවිච්චි කරන ඉමේජස් ටික තමයි මේ තියෙන්නේ. ඉමේජස් පහක් තියෙනවා. මේ ඉමේජස් ටික ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ඔයාලට මේ ඉමේජස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මුලින්ම මම Photoshop open කරගෙන ඉන්නවා. ඊළඟට මම ෆයිල් වල new වලට ගිහින් new document එකක් create කරගන්නවා. මේ new document window එක ඔයාලට keyboard එකේ Ctrl+N press කරලා open කරගන්න පුළුවන්. මම දැන් මෙතන width එක සහ height එක මට අවශ්‍ය ප්‍රමාණයක් type කරගන්නවා. මෙතන millimeters කියන එක මම pixels වලට මාරු කරගන්නවා. ඊට පස්සේ width එක 1920ක් විදිහටත් height එක 1080ක් විදිහටත් මම type කරගන්නවා. resolution එක 300 මම තියාගන්නවා. ඒ වගේම color mode එකත් RGB ම තියාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ create කියන බටන් එකට click කරලා මම new document එක create කරගන්නවා. ඊළඟට මම මේ හදාගත්ත document එක වටේට guideline හතරක් දාගන්නවා. මේ විදිහට guideline දාගන්න මම මේ ruler එකට click කරලා drag කරගෙන එනවා. මේ විදිහට click කරලා drag කරගෙන එන්න ඔයාගේ ruler එක නැත්තම් ඔයා කරන්න ඕනේ keyboard එකේ Ctrl+R press කරන්න. මේ විදිහට Ctrl+R press කරාම ruler එක ඇවිල්ලා තියෙනවා නම් ruler එක අයින් වෙනවා. ruler එක නැත්තම් Ctrl+R press කරාම ruler එක add වෙනවා. මම දැන් හතර පැත්තටම ගයිඩ්ලයින් දාගෙන ඉවරයි. ඊළඟට මම rectangle tool එකට ගිහින් මෙන්න මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා. දැන් මම කරන්න යන්නේ මේ rectangle එකේ fill එකට color එකක් දීලා stroke එක none කරගන්න. fill එක සහ stroke එක කියන්නේ මොකක්ද කියලා සරලව කියනවා නම් අපි මෙන්න මේ හදාගත්ත rectangle එකේ ඇතුළ fill කරගන්න color එකට තමයි අපි මේකේ fill එක කියලා කියන්නේ. stroke එක කියලා කියන්නේ මෙන්න මේ rectangle එක වටේට line එකක් වගේ අපි color එකක් add කරගන්න යනවා නම් එන්න ඒකට තමයි අපි stroke එක කියලා කියන්නේ. ඔයාට මේ option bar එකෙන් හරි මෙන්න මෙතන open වෙන properties වලින් හරි පුළුවන් මෙන්න මේ fill එක සහ stroke එක වෙනස් කරගන්න. ඔයාගේ මෙන්න මේ properties panel එක open වුණේ නැත්නම් ඔයාට පුළුවන් window වලට ගිහින් මෙන්න මෙතන තියෙන properties කියන එක click කරන්න. මෙතනදී මම option bar එකේ fill එක සහ stroke එක පාවිච්චි කරලා මේකේ fill එකයි stroke එකයි මට ඕන විදිහට වෙනස් කරගන්නවා. මම දැන් මෙතන fill එකට click කරලා මට අවශ්‍ය color එකක් දෙනවා. මෙතනදී color එක එච්චර වැදගත් වෙන්නේ නැහැ. මම ඉස්සරහටත් තව rectangle කිහිපයක් අඳිනවා. මෙතනදී මම අඳින rectangle පහසුවෙන් වෙන් කරලා අඳුර ගන්න තමයි මම මේ විදිහට color එකක් add කරන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ stroke කියන එකට click කරලා මෙන්න මෙතන තියෙන none button එකට click කරලා stroke එක අයින් කරගන්නවා. ඊළඟට මම keyboard එකේ Ctrl+T press කරලා free transform ගන්නවා. ඊට පස්සේ keyboard එකේ Ctrl key එක press කරන් ඉන්න ගමන් මෙන්න මේ මැද node එකට ගිහිල්ලා ඒක උඩ click කරගෙන දකුණට drag කරනවා. මේ විදිහට drag කරද්දී ඔයාලට තේරෙනවා මේ rectangle එක ඇදේ යනවා. ඒ ඇදේ යන එක නවත්ත ගන්න මම keyboard එකේ shift key එකත් press කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය විදිහට මේ rectangle එක ඇල කරගන්නවා. මේ විදිහට keyboard එකේ shortcut keys press කරගෙන ඉන්න ගමන් mouse එකත් click කරගෙන ඉන්නවා නම් ඔයාට අවශ්‍ය දේ කරගත්තට පස්සේ ඔයා මතක තියාගන්න මේ keys සහ mouse එක අතාරිද්දී ඔයා මුලින්ම අතාරින්න ඕනි mouse එක. ඊට පස්සේ තමයි keyboard එකේ shortcut ටික අතාරින්න ඕනේ. මම දැන් මට අවශ්‍ය විදිහට මේ rectangle එක ඇල කරගෙන ඉවරයි. ඊට පස්සේ keyboard එකේ enter key එක press කරනවා. ඊට පස්සේ එන මේ message එකත් yes කරගන්නවා. ඊළඟට මම move tool එකට මාරු වෙනවා. ඊළඟට මම මෙන්න මේ rectangle එකේම copy එකක් ගන්නවා. ඒකට මම keyboard එකේ alt key එක press කරගෙන ඉන්න ගමන් mouse එකෙන් click කරගෙන drag කරනවා. මේකත් ඇදේ යන එක වළක්වන්නවම keyboard එකේ shift key එකත් press කරගන්නවා. ඊට පස්සේ මුලින්ම mouse click එක අතාරිනවා. ඊට පස්සේ keyboard එකේ shortcut ටිකත් අතාරිනවා. දැන් මට ඕනි අපි copy කරගත්ත rectangle එකෙත් color එක මාරු කරගන්න. ඒකට මම keyboard එකේ U අකුර press කරනවා. මේ විදිහට U අකුර press කරාම වෙන්නේ අපි ආය rectangle tool එකට මාරු වෙන එක. ඊට පස්සේ මෙතන fill එකට ගිහින් මට අවශ්‍ය color එක තෝරනවා. මම දැන් ඒකටත් color එකක් දාගෙන ඉවරයි. ඊළඟට මම move tool එකට ගිහිල්ලා මෙන්න මේ rectangle එක keyboard එකේ වම් පැත්තේ arrow key එක පාවිච්චි කරලා මේ rectangle දෙක එකට ලං කරනවා. මැද හිඩසක් පේන්නේ නැති තරමටම මම මේ rectangle දෙකම ලං කරනවා.
දැන් මම කලින් විදිහටම මේ රෙක්ටැන්ගල් එකෙත් කොපි එකක් ගන්නවා. ඊට පස්සේ මම කලින් කියා දුන්න විදිහටම මේ රෙක්ටැන්ගල් එකෙත් කලර් එක මාරු කරනවා. ඊට පස්සේ මේ රෙක්ටැන්ගල් එකත් කලින් රෙක්ටැන්ගල් එකට ලං කරනවා. මේ විදිහට මම මැද කොටු තුනම හදාගෙන ඉවරයි. ඒත් ඔයාලට පේනවා මේ අපි ඕපන් කරගත්ත ડોකියුමන්ට් එකට මේ කොටු තුන බැලන්ස් නැහැ. මේක බැලන්ස් කරගන්න මම මේ විදිහට මේ රෙක්ටැන්ගල් තුනම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඇරෝ කීස් පාවිච්චි කරලා මට අවශ්‍ය විදිහට මේ පේජ් එකට මේ රෙක්ටැන්ගල් තුන බැලන්ස් කරගන්නවා. මම දැන් මේ රෙක්ටැන්ගල් තුන පේජ් එකට බැලන්ස් කරගෙන ඉවරයි. ඊට පස්සේ මට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ කොටසටයි රෙක්ටැන්ගල් ඇඩ් කරගන්න. ඒකට මම මෙන්න මේ රෙක්ටැන්ගල් එකේ කොපි එකක් අරගෙන මෙතනට ඇඩ් කරනවා. ඊට පස්සේ ඒකත් පහසුවෙන් අඳුන ගන්න මම ඒකේ කලර් එකත් මාරු කරනවා. ඊට පස්සේ මේ හදාගත්ත රෙක්ටැන්ගල් එකත් කලින් රෙක්ටැන්ගල් වලට කිට්ටු කරගන්නවා. ඒ විදිහට මම මෙතනටත් රෙක්ටැන්ගල් එකක් දාගන්නවා. මම දැන් පේජ් එක පිරෙන්නම මට අවශ්‍ය කරන විදිහට කොටු ඇඳගත්තා. ඊළඟට මට ඕනි මේ හදාගත්ත රෙක්ටැන්ගල් මට ඕනි විදිහට ඕඩර් කරගන්න. ඒ කියන්නේ මෙන්න මේ ලේයර්ස් පැනල් එකේ උඩින්ම තියෙන ඕන රෙක්ටැන්ගල් එක මොකද්ද? යටින්ම තියෙන රෙක්ටැන්ගල් එක මොකද්ද? මේ විදිහට මට ඕඩර් කරගන්න ඕන. මෙතනදි මට ඕනි උඩින්ම තියෙන ලේ එක විදිහට මේක ගන්න. ඒ ලේ එකට පස්සේ මේ ලේ එකත්, මේ ලේ එකට පිටිපස්සේ මේ ලේ එකත් මේ විදිහට දකුණු පැත්තට යද්දි ලේ එක පහළට යන විදිහට මට සකස් කරගන්න ඕනි. මේ දේ මම පහසුවෙන්ම කරගන්න මම මුලින්ම කරන්නේ මෙන්න මේ ලේ එක ලේයර්ස් පැනල් එකේ උඩටම ගන්නවා. මෙතනදි උඩටම ගන්න දෙයක් නෑ. අපි ඒක අන්තිමට ක්‍රියේට් කරපු ලේ එක නිසා මෙතනදි උඩම තමයි තියෙන්නේ. බැරි වෙලාවත් මෙන්න මේ රෙක්ටැන්ගල් එකට අදාළ ලේ එක ඔයාගේ ලේයර්ස් පැනල් එකේ උඩින්ම නෙමෙයි නම් තියෙන්නේ. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ රෙක්ටැන්ගල් එක උඩ ක්ලික් කරලා කීබෝඩ් එකේ Ctrl එකයි Shift එකයි ක්ලෝස් බ්‍රැකට් එකයි ප්‍රෙස් කරන්න. එතකොට වෙන්නේ මේ ලේ එක කොහෙ තිබුණත් මේ ලේයර්ස් පැනල් එකේ උඩටම එනවා. ඊට පස්සේ මම ඊළඟ රෙක්ටැන්ගල් එක උඩ ක්ලික් කරනවා. මේ විදිහට අවශ්‍ය රෙක්ටැන්ගල් එකට ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඉබේම ඒකට අදාළ ලේ එක සිලෙක්ට් වෙනවා. සමහරට ඔයාගේ මේ විදිහට රෙක්ටැන්ගල් එක ක්ලික් කරාම ඒකට අදාළ ලේ එක සිලෙක්ට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වෙන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔප්ෂන් බාර් එකේ තියෙන ඔටෝ සිලෙක්ට් කියන එක ටික් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් පහසුවෙන්ම ඔයා සිලෙක්ට් කරන රෙක්ටැන්ගල් එකට අදාළ ලේ එක හොයාගන්න. දැන් මම කලින් විදිහටම කීබෝඩ් එකේ Ctrl එකයි Shift එකයි ක්ලෝස් බ්‍රැකට් එකයි ප්‍රෙස් කරලා මේ ලේ එකත් උඩටම ගන්නවා. මේ විදිහට මම අනිත් රෙක්ටැන්ගල් ටිකට අදාළ ලේයර්ස් ටිකත් උඩට ගන්නවා. දැන් ඔයාලට පැහැදිලිවම පේනවා මෙන්න මේ ලේයර්ස් පැනල් එකේ උඩින්ම තියෙන මේ ලේ එක ඊළඟට කහ පාට එක ඊළඟට කොළ පාට එක මේ විදිහට මට අවශ්‍ය විදිහට මම ලේයර්ස් ටික ඕඩර් කරගත්තා. ඊළඟට මම මේ හදාගත්ත රෙක්ටැන්ගල් වලට ෂැඩෝ එකක් ඇඩ් කරනවා. මුලින්ම මම ෂැඩෝ එකක් ඇඩ් කරන්නේ මෙන්න මේ රෙක්ටැන්ගල් එකට. ඒක නිසා මම මේ රෙක්ටැන්ගල් උඩ ක්ලික් කරලා ඒකට අදාළ ලේ එකට යනවා. ඊට පස්සේ මම එන්නේ ලේ එකේ මෙන්න මේ හරියෙන් ඩබල් ක්ලික් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ලේයර් ස්ටයිල් වින්ඩෝ එක ඕපන් වෙනවා. මේ ලේයර් ස්ටයිල් වින්ඩෝ එකේ යටින්ම තියෙනවා ඩ්‍රොප් ෂැඩෝ කියලා. ඔයා මෙන්න මේ ඩ්‍රොප් ෂැඩෝ කියන එකේ මෙන්න මේ චෙක් බොක්ස් එක උඩ ටික් කරන්නේ නැතුව මෙන්න මේ ඩ්‍රොප් ෂැඩෝ කියන වචනේ උඩ ක්ලික් කරන්න. එතකොට වෙන්නේ ඔටෝමැටිකලි මේ ටික් එකත් වැටෙන ගමන්ම මේ ඩ්‍රොප් ෂැඩෝ වලට අදාළ ඔප්ෂන් ටිකත් ඕපන් වෙනවා. ඔයා මෙන්න මේ ටික් එක උඩ විතරක් ක්ලික් කරොත් වෙන්නේ ඒක ටික් වෙනවා විතරයි. මෙන්න මේ ඔප්ෂන් ටික අපිට ඇපිය වෙන්නේ නැහැ. මම දැන් මේකේ වැලියුස් ටික මට ඕන විදිහට වෙනස් කරනවා. මෙතන මම ටයිප් කරපු වැලියුස් මම ටයිප් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට අවශ්‍ය කරන විදිහට මෙතන වැලියුස් ඔයා වෙනස් කරගන්න. මේ විදිහට මම ඩ්‍රොප් ෂැඩෝ එක දාගෙන මෙන්න මේ OK කියන බටන් එක උඩ ක්ලික් කරනවා. මට දැන් ඕනි කරනවා මේ ඩ්‍රොප් ෂැඩෝ එකම අනිත් රෙක්ටැන්ගල් වලටත් ඇඩ් කරන්න. මෙතනදී අපි ආයෙ කලින් විදිහටම ලේයර් ස්ටයිල් වින්ඩෝ එක ඕපන් කරගෙන සෙටින්ග්ස් වෙනස් කරගෙන ඩ්‍රොප් ෂැඩෝ එක ඇඩ් කරන්න ඕනි නැහැ. කලින් ඩ්‍රොප් ෂැඩෝ එක ඇඩ් කරගත්ත ලේයර් එක උඩ රයිට් ක්ලික් කරලා අපිට පුළුවන් කොපි ලේයර් ස්ටයිල් කරන්න. ඊට පස්සේ අපිට තියෙන අනිත් රෙක්ටැන්ගල් ඔක්කොම සිලෙක්ට් කරගෙන
මේ ලේයර් ටික උඩ right click කරලා paste layer style කියන එක click කරන්න. එතකොට ඔයාලට පේනවා එකපාරම drop shadow ටික add වෙනවා. දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති මම මොකද මේ කලින් layers ටික order කරගත්තේ කියලා. drop shadow එකක් add කරාම ඒක මෙන්න මේ වගේ ලස්සනට පේන්න ඕනි නිසා තමයි layers ටික ලස්සනට මම order කරගත්තේ. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ එක එක rectangle එකට අපිට අවශ්‍ය කරන image එක add කරගන්න. මුලින්ම මම මෙන්න මේ rectangle එකට image එකක් add කරනවා. මෙතනින් මම image එකක් add කරන්න කලින් මෙන්න මේ rectangle එක උඩ click කරනවා. ඒ කියන්නේ මේ rectangle එකට අදාළ layer එක select කරගන්නවා. මේ විදිහට අපිට අවශ්‍ය rectangle එකට අදාළ layer එක select කරගන්න හේතුව තමයි අපි දැන් මේක උඩට image එකක් ඇදලා දැම්මහම මේ image එක එන්නේ අපි select කරගත්ත layer එකට උඩින්. එතකොට අපිට පහසුවෙන් මේ image එක මෙන්න මේ rectangle එක ඇතුළට දාගන්න පුළුවන්. දැන් මම මේ rectangle එක උඩට image එකක් දාගන්නවා. මේ විදිහට මම මට අවශ්‍ය තැනට මේ image එක position කරනවා. ඊට පස්සේ ඒ image එකට අදාළ layer එක උඩ right click කරනවා. ඊට පස්සේ මෙතන option එකක් තියෙනවා create clipping mask කියලා. මේ create clipping mask කියන එකට click කරාම වෙන්නේ මේ image එක ඊට යටින් තියෙන rectangle එක ඇතුළට යනවා. දැන් ඔයාලට පැහැදිලි ඇති මොකද්ද උනේ කියලා. දැන් අපිට තියෙන්නේ මේ move tool එක select කරලා තියෙද්දි අපිට අවශ්‍ය විදිහට මේ image එක drag කරලා position කරගන්න. මේ විදිහට මම මෙන්න මේ rectangle එකටත් image එකක් add කරගෙන පෙන්නන්නම්. මුලින්ම මේ rectangle එක උඩ click කරලා ඒකට අදාළ layer එක select කරගත්තා. ඊට පස්සේ මට අවශ්‍ය කරන image එක මේ rectangle එක උඩට drag කරලා දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට මේක position කරගෙන මේ image එකට අදාළ layer එක උඩ right click කරලා create clipping mask දෙනවා. ආයෙ මම move tool එකෙන් මට අවශ්‍ය විදිහට මේ image එක position කරගන්නවා. මේ විදිහට මම අනිත් rectangle තුනටත් images add කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් ෆයිල් වල save වලට ගිහින් මේක JPG එකක් විදිහට save කරගන්න. මෙන්න මේ විදිහට තමයි මම මේ සරල ඩිසයින් එක කරගත්තේ. මම හිතනවා මේ ටියුටෝරියල් එකකිනුත් ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම මම ඊළඟට කරන YouTube thumbnail එකක් create කරන වීඩියෝ එකකට ඔයාලට මේක වැදගත් වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු ක්‍රියේටිව් විදියට හරියටම YouTube thumbnail එක හදාගන්නේ කොහොමද කියලා.